ආයිබෝවන් ගැමි සිරිකත YouTube නාලිකාවට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද අප කැකිරි සම්බෝලයක් හදන්නයි යන්නේ. වීඩියෝ එකට යොමු වෙන්න පෙර කැකිරිවල ගුණ විමසා බලමු. වියලි කලාපයේ බහුලව දැකිය හැකි එළවලුවක් වන කැකිරි මුත්‍රාශයේ සියලු ආබාධවලට ගුණදායක එළවලුවකි. කැකිරි දිනපතා ආහාරයට ගැනීමෙන් ලේ පිරිසුදු කර ගැනීමට, සිරුරේ විස නසා ගැනීමට මෙන්ම මලබද්ධය දිරු කර ගැනීමටද පුළුවන්. කැකිරි බඩගින්න වඩවන එළවලුවක්. කැකිරි ආහාරයට ගැනීමෙන් වාතය හා සෙම සමනය කර ගැනීමට මෙන්ම ඉදිමුම අඩු කර ගැනීමටද පුළුවන්. කැකිරි ඇටවල මුත්‍රාගල් දිය කිරීමේ මෙන්ම පණුරෝග සුව කිරීමේ විශේෂ ගුණයක් පවතිනවා. ශරීරයේ තෙතමනය රඳවා තබා ගැනීමට දායක වන එළවලුවක් තමා කැකිරි. ගෑස්ට්‍රයිටිස් රෝගයටද ඉතාම ගුණදායකයි. පොල්කිරි මිශ්‍ර කර 3-5 වැඩිපුර යොදාගෙන රසවත් ව්‍යංජනයක් සකස් කර ගන්නත් පුළුවන්. අපි අද ඔබට කැකිරිවල ගුණ ශරීරයට ඉක්මනින් අවශෝෂණය කරගත හැකි ආකාරයේ කැකිරි සම්බෝලය සාදා ගන්නා ආකාරය ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙනවා. මීට කලින් ඔබ කවදාවත් කැකිරි සම්බෝලය ආහාරයටගෙන නැමැති ඇත අපි විශ්වාස කරනවා. නමුත් දැන් අපගේ නාලිකාවෙන් කැකිරි සම්බෝලය සාදා ගන්නා ආකාරයට ඔබත් සාදාගෙන රසවිඳ ශරීරයේ සෞඛ්‍ය තත්ත්වය හොඳින් පවත්වා ගන්නයි අපි ඉල්ලා සිටිනවා. එහෙනම් අපි දැන් කැකිරි සම්බෝලය හදාගන්නේ කොහොමද කියලා බලමු. එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු වෙමු. ආයිබෝවන් ගැමි සිරිකත YouTube නාලිකාවට ඔයාලා ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කැකිරි සම්බෝලය නිවසේදී හදාගන්න ආකාරය. අවශ්‍ය ද්‍රව්‍ය කැකිරි ගෙඩියක් අවශ්‍ය වෙනවා. ගම්මිරිස්, දෙහි, අමු මිරිස් හරි, කොච්චි මිරිස් හරි, රතු ලුණු, ගාගතු පොල්, ලුණු. ඊට පස්සේ මේ කැකිරි ගෙඩිය අරගෙන නැට්ට පැත්ත කපාගෙන අපි ඒකේ කහට ගති ඉවත් කරන්න ඕනේ. මෙන්න මේ ආකාරයෙන් හොඳින් කහට ගති ඉවත් කරන්න ඕනේ. දෙපාරක් විතර කරන්න ඕනේ. මොකද අපි දැන් මේක අමුයෙන් ආහාරයට ගන්නෙ. ඒ නිසා ඔයාලට දැන් පේනවා ඇති නිකන් කිරි වගේ ස්වභාවයක් තියෙනවා. මෙන්න මේක අපි අනිවාර්යෙන් අයින් කරන්න ඕනේ. මේක ඊට පස්සේ ආයෙමත් කෑල්ලක් කපාගෙන මේක උයනකොට නම් එකපාරක් කරොත් ඇති. අමුයෙන් ආහාරයට ගන්න හන්දා දෙපාරක් විතර අපි මේකේ තිත්ත ගති ඉවත් කරන්න ඕනේ. දැන් මේ මෙතන නෑ. මෙන්න මේ ආකාරයෙන් ඉවත් කරගන්න ඕනේ. මේ පැත්තේ එහෙම තිත්ත ගතිය ඉවත් කරන්න ඕනේ. මම අද මේ කොටස තමයි ගන්නෙ. මට අද සම්බෝලට බෑවක් ඇති. මේක අයින් කරලා මේක මේ ආකාරයෙන් කපාගෙන හොඳින් සෝද ගන්න ඕනේ. ආකාරයෙන් හොඳින් ඇට ටික අයින් කරලා හොඳට අපි සෝද ගන්න ඕනේ. තිත්ත ගතිය අයින් කරන්න හොඳට සෝද ගන්න ඕනේ. විතර හොඳට සෝද ගන්න. මම දැන් මේක හොඳින් සෝදාගෙන ඉවරයි. මේ වගේ ග්‍රේට් එකක් අරගෙන මේ ආකාරයෙන් සිහින්ම ග්‍රේට් කරගන්න ඕනේ. මේ ආකාරයෙන් දැන් මම කැකිරි ටික ග්‍රේට් කරගෙන තියෙන්නේ. මම දැන් ඒකට පොල් දා ගන්නවා. පාගත්තු අමු මිරිසු දා ගන්නවා. පාගත්තු රතු ලුණු ටිකක් දා ගන්නවා. මම අද රතු ලුණු ටිකක් වැඩි දාගත්තා. ගම්මිරිස් මම අද හැන්දක් එකතු කර ගන්නවා. මේ ලුණු නම් රස අනුව දා ගන්න. අද මම දෙහි බෑවක් එකතු කර ගන්නවා. ඔයාලට මේකට මේ
උම්මලකට වුණත් දාගන්න පුළුවන්. මේ වෙජිටේරියන් කන අයට නෙමෙයි සාමාන්‍ය මස් මාළු කන අයට උම්මලකට ටිකක් වුණත් දාගන්න පුළුවන්. දැන් මම මේක හොඳින් අනා ගන්නවා. දැන් මම මගේ කැකිරි සම්බෝලය හදාගෙන ඉවරයි. ඔයාලත් මේක රස විඳින්න. ඇත්තම හරිම රසයි. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ එක අදට ඉවරයි. නැවතත් අලුත් වැදගත් කියන වීඩියෝ එකකින් හමු. ඔයාලට සුබ දවසක්.